ඩයනාගේ පුටුවට මුජිබ ඩයනා අධිකරණයට ණයවලින් සහන දෙන්න යන අධිපති. The completion of the review with the IMF is also an important milestone that will give more confidence. We complete the deficit, we hope that we will get a lot more support from our bilateral partners in terms of the official characters. දැන් නම් ඕනම කෙනෙක් එක්ක කමක් නැහැ කියන පොහට්ටුව. ඕන කෙනෙක් එක්ක එකතු වෙන්නත් කැමතියි, වෙන් වෙන්නත් කැමතියි. BMW මාර ගැහිල්ල. බයිඩන්ගේ ආයුධ නැත්නම් තනියම වෙඩි තියන්න හදන නෙතන්යාහු. මේ සියලු තොරතුරු ගැන දැනගන්න සැමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත සවස 6 ප්‍රධාන පුවත් විකාශය සමගින් එක්වන්න.